උගන්නන ගුරුවරයාට අනිත් පැත්තට ගල් ගහනවා වගේ දෙයක්. අනිත් දේ තමයි ඕගොල්ලෝ ඒ කරන වැඩෙන් බලන්න කී දෙනෙක් ඇකඩමි එකට ජොයින් වෙන්න හදන. මම එතන බැලුවාම ළමයි දෙන්නෙක් සාමාන්‍යයෙන් කතා කරා. ඒ දෙන්නම ජොයින් වෙන්න වුණා. නිකන් නිකන් හිතන්න 8900 ගානේ ජොයින් වුණොත් එතන කොච්චර දෙන්නෙක් කියන්නේ සාමාන්‍ය ගානක් එතන පාඩු වෙනවා. සහ ඔය කටින් කට යන මිනිස්සුන් තුළ විශ්වාසය නැති වෙනවා. ඕගොල්ලෝ කරන මේ මෝඩ වැඩ නිසා කෙනෙක් හදාගෙන ආව කෙනෙක් අවුරුදු ගානක් මහන්සි වෙලා හදාගෙන ආපු දේ තමයි ඔයගොල්ලෝ විනාශ කරන්න යන්නේ. හොඳේ. නැවත කමියුනිටි එක තුළ ගෲප් හදාගන්න එපා, වෙන ඔයගොල්ලෝ ගෲප් හදාගෙන මොනවා කිව්වත් කමක් නෑ. තමන් උගන්වන ගුරුවරයාට වචන කී කී හිටියට ඒකත් කමක් නෑ. ඒකට ඒ දරුවෝ යන්න තරම්. බියුටි කචල් අනුතුතරා රටත් කරන අමුඹ ජරා තොරත් යන්න රටක් කියද හොරතක් කඩි අනුත්තරා ඉදිතු මරලා හම්බ කරා දුකක් නැතුව කාපු හොරා අනුත්තරා නොවෙයි මේකි හොරා කාපු සුස්තරා අරින වතගේ සායම පල වැඳි ගෑවීලම අරින වතගේ සායම පල හැඳි ගෑවීලම. පොත්ත සුදුයි කතාව මරු සුදු පැටියෝ බබා කියා කොස ළඟින් ඌ මැස්සා යන්න බැරි සැර පෙර දැම්මේ මෙයා. සුදු වෙන්නට එක සතියේ ගේම් හදන දෙයි කියලා පොළු තියලා කෝටි ගණන් හම්බ කරන් දැන් පැනලා. අම්මන්ඩියේ අනු අනු වෙනවාමයි තෝකුණු අම්මන්ඩියේ අනු අනු වෙනවාමයි තෝකුණු. ඉන්න එකක කළ සෙල්ලම මේකිට නම් මරු පල්ලම කෑවා නේද ආයුර්වේදය කියලා උතුම්ම නම. කෝස් එකේ සල්ලි මේකි සුද්දේ දාලා අරගන්නේ රට පැන්නත් අරාබියෙන් හොඳ කෑමක් හම්බෙන්නේ. බියුටි කටල් පඳුරට පල දේවා මිහි පිට බියුටි කටල් පඳුරට පල දේවා මිහි පිට. දියුණු වෙන්න හීන මවන තාරුණ්‍යයේ හිත නම්මා දරුණු ලෙසට සල්ලි හරන් කබලෙන් ලිපටම දැම්මා. හිඟා කෑව නම් නරකද මේ වගේ බලු වැඩ නොකර නිගා කරන මව් බිමටත් මේ වැඩ කරමුද නතර. අරින වතුගේ සායම පලහැඳි ගෑවීලම අරින වතුගේ සායම පලහැඳි ගෑවීලම. අතුරලි කළුතර නාගොඩ IDH ගම්පහට සංක්‍රමණය වුණා මේකි බොරුවෙන් උපයන රහට. අනාගතේ පරපුරට ඉනා දුන්නා උඹ හොඳට අනාගතේ තෝ මැරුණත් ගෙන ගහනවා දැම්මු වලට. අම්මන්ඩියේ අනු අනු වෙනවාමයි තෝකුණු අම්මන්ඩියේ අනු අනු වෙනවාමයි තෝකුණු. බියුටි කටල් පඳුරිට පල දේවා මිහි පිට..